එළඹෙන 15වර විශ්ව ලෝක කුසලානයට පෙර පුහුණු තරඟ ලෙස පැවති ශ්‍රී ලංකාව සහ බංගලාදේශය අතර තරඟය කඩලු 4ක ජයක් වාර්තා කිරීමට ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වුණා. එහිදී අවිෂ්ක ප්‍රනාන්දු සහ චාමික කරුණාරත්න කැපිපෙන දක්ෂතා දැක්වීමට සමත් වුණා. එමෙන්ම ශ්‍රී ලංකාව සහ පැපුවා නිව් ගිනියාව අතර පුහුණු තරඟයේ පැවැත්වීමට නියමිතව තිබෙන අතර එමෙන්ම බංගලාදේශය සහ ශ්‍රී ලංකාව අතර පුහුණු තරඟයේ කිසිදු YouTube නාලිකාවක් හෝ වෙනත් නාලිකාවක විකාශය නොවූ අතර ශ්‍රී ලංකාව සහ පැපුවා නිව් ගිනියාව අතර තරඟයේද කිසිදු රූපවාහිනී නාලිකාවක් හෝ YouTube නාලිකාවක විකාශය නොවන බව වාර්තා වෙනවා. ශ්‍රී ලංකා පැපුවා නිව් ගිනියා තරඟය ශ්‍රී ලංකා වේලාවෙන් උදාසන 11:30ට ආරම්භ වීමට නියමිත බවයි වාර්තා වන්නේ. මෙවැනි තොරතුරු දිනපතා දැනගන්න අපේ නාලිකාවද්දම subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ නුත් හමු වෙනකන් ඔයාලට ජයග්‍රහී දිනයක්.